අපේ JJ YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකක් තමයි එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මම අරගෙන මගේ channel එකේ වෙනස් විදිහේ වීඩියෝ එකක්. ඒක තමයි කැමරා unboxing එක. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් අය කැමති Polaroids කැමරා වලට. ඉතින් අද මම හිතුවා මගේ channel එකේ Polaroid කැමරා එකක් unbox කරන්න. ඉතින් මේකේ model එක තමයි FUJIFILM Instax Mini කියන එක. ඉතින් මම මේකට ගොඩක් මාසයි අනිවාර්යයෙන්ම girls නම් මේකට ගොඩක්ම කැමති වෙනවා. ඉතින් ඒ හින්දා තමයි අද මම මේ unboxing එක මගේ channel එකේ කරන්න හිතුවේ. අපි දැන් මේකේ unboxing එකට ගිහින් බලමු. මේ කැමරා එක එන්නේ මේ වගේ cute box එකක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ කැමරා එකේ model name එක මේ විදිහට box එකේ තියෙනවා. ඒ වගේම තමයි ඒගොල්ලන්ගේ selfie mirror එක ගැනත් මේ විදිහට පොඩ්ඩක් describe කරලා තියෙනවා. side එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ පොඩි instructions ටිකක් තියෙනවා. අනිත් පැත්තේ side එකේ මේ box එකේ content වෙලා තියෙන්නේ මොනවද කියලා ඒගොල්ලන් describe කරලා තියෙනවා. මේකේ කැමරා එක ගැන lens එක ගැන කියලා තියෙනවා. ඒ වගේම තමයි ඒකේ lens attachment එක ගැන කියලා තියෙනවා. ඒ වගේම stickers, battery, instruction manual මේ වගේ 1 year warranty එකක් තියෙනවා. මේ වගේ විස්තර මේකේ describe කරලා තියෙනවා. box එක පිටිපස්ස ගත්තොත් මේ වගේ cute pictures ටිකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි box එකේ උඩ ඔයාගේ කැමරා එකේ color එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මම ගත්තේ Flamingo Pink කියන color එක. ඉතින් මේ වගේ ගොඩක් colors මේ කැමරා එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් අපි යන්නේ හොඳම part එකට. ඒ කියන්නේ මේ කැමරා එක unbox කරගන්න තමයි අපි යන්නේ. ඉතින් මේ box එක open කරපු ගමන්ම අපිට බලා ගන්න පුළුවන් අපේ කැමරා එක තියෙනවා. ඉතින් ඒක මම මේ විදිහට අයින් කරගන්නවා. එහෙම අයින් කරගත්තට පස්සේ මේකේ manuals ටික ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒගොල්ලන්ගේ මේ box එකේ තියෙනවා cute sticker එකකුත් තියෙනවා. ඒකත් ඔයාලට පුළුවන් කොහේ හරි අලව ගන්න ඔයා කැමති තැනක. ඒ වගේම තමයි මේකේ belt එක. මම හිතන්නේ ඒක නම් ගොඩක්ම cute belt එකක්. මම ඒකට ගොඩක්ම ආසයි. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ කැමරා එකට attach කරලා තියෙන තවත් මෙහෙම attachment එකක් එනවා. ඒකෙන් අපිට පුළුවන් අපේ pictures ගොඩක් zoom කරලා capture කරගන්න. ඒ වගේම තමයි අපේ කැමරා එකට ඕන කරන battery එකත් මේ විදිහට එනවා. දැන් අපි යන්නේ මේ පැකේජින් එක අයින් කරලා අපේ කැමරා එක කොහොමද කියලා බලන්න. කැමරා එක පැකේජින් එකෙන් එළියට ගත්තට පස්සේ මේ විදිහට තමයි ඔයගලන්ට කැමරා එක බලා ගන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ දේ තමයි මේකේ බැටරි සෙට් කරගන්න ඕනේ. ඉතින් මෙතන තියෙන කැප් එක අයින් කරලා ඔයගලන්ට පුළුවන් ඔයාගේ බැටරි ටික මේ විදිහට කැමරා එකට දාගන්න. ඊළඟට අපේ කාටරේජ් එක මේකට දාන්න ඕනේ. ඉතින් මේකෙදී ඔයගලන්ට පුළුවන් පිටිපස්සේ තියෙන මේ කැප් එක අයින් කරලා ඔයාගේ කාටරේජ් එක මේ විදිහට දාගන්න. ඉතින් මේ කාටරේජ් එකේ තියෙන yellow line එක කැමරා එකේ තියෙන yellow line එකත් එක්ක එකට සෙට් වෙන්න ඕනේ. ඒ විදිහට තමයි මේක හරි විදිහට දාන්නේ. ඊට පස්සේ ඔයගලන්ට මේක දාගත්තට පස්සේ මේ විදිහට කැප් එක වහන්න පුළුවන්. ඊළඟට මෙතන lens එක ගාව තියෙන බටන් එක press කරලා තමයි ඔයාගේ මේ කැමරා එක on කරගන්නේ. ඉතින් මේක press කරගත්තට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට lens එක open වෙනවා. ඒත් එක්කම මේකේ flash එක මේ විදිහට lens එක ගාව අපිට බලා ගන්න පුළුවන්. මේ flash එක යහපැත්තේ තියෙන holes දෙකෙන් තමයි අපේ environment එකේ තියෙන lighting කොහොමද කියලා measure කරන්නේ. ඉතින් මේ sensors වලින් අපේ environment එකේ තියෙන lighting measure කරාට පස්සේ මේ LED bulbs වලින් ඔයාට indicate කරනවා මොන settings ද අපි මේ picture එක capture කරන්න කලින් හදා ගන්න ඕනේ කියලා. ඉතින් අපි ෆොටෝ එකක් කැප්චර් කරන්න කලින් මෙතන තියෙන මේ පොඩි ඩොට් එක අපේ LED බල්බ් එකේ ඉන්ඩිකේට් කරන තැනට අපි සෙට් කරගන්න ඕනේ. එහෙම සෙටප් කරලා ඉවරනාට පස්සේ තමයි අපේ ෆොටෝස් කැප්චර් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ලෙන්ස් එක උඩ තියෙන selfie mirror එකකින් අපි selfie එකක් කැප්චර් කරගද්දී මේ විදිහට mirror එක බලලා අපේ selfie එකක් කැප්චර් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ mirror එකෙන් පේන විදිහටම තමයි අපේ selfie එක කැප්චර් වෙන්නේ.
අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ ගොඩක් කැමති වෙන්නේ ඉතින් කියලා. ඒ වගේම තමයි පොලරොයිඩ් කැමරා එකක් මීට කලින් දැකලා නැති අය ගොඩක් ආස වෙන්නේ නැතිත් කියලා හිතනවා. ඒ වගේම හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න නැතිත් කියලා හිතනවා. ඉතින් මේ තියෙන මගේ සැම්පල් පික්චර් එකක් මම මේක ෂූට් කරනකොට මම ගත්ත එකක් තමයි තියෙන්නේ. තාම මේක ඔයගොල්ලන්ට පේනවා තාම බිල්ඩ් වෙනවා. ඒ කියන්නේ මේකේ කලර් එක එන්න වැඩි වෙනවා. මේක එන්න ටිකක් වෙලා යනවා. ඉතින් ඔයගොල්ලෝ නොඩත් එක පැත්තකින් දාලා ගෙදර ඉපරමස් තමයි. මේක හරි කාලයක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝස් මම ගොඩක් ඉස්සරහට අරන් එනවා. අනිවාර්යයෙන්ම මාව YouTube එකේ JJ කියලා සර්ච් කරලා මම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේක සැම්පල් පික්චර්ස් එක ඔයගොල්ලෝ බලන්න කැමති නම් ඔයගොල්ලෝ Instagram එකේ ගිහලා JJ